Hello guys, welcome back to our channel Chanuk Sir. ඔන්න ආයේ චනුක් ඇවිල්ලා තියෙන්නේ අවුරුදු ගානකට පස්සේ තුන්වෙනි නෙමේ කීයද? හතරවෙනි චැනල් එකෙන් ආයේ චනුක් ඇවිල්ලා තියෙන්නේ කරලියට. ඔන්න ටොප් අප් එහෙම කරලා තියෙනවා. දැන් ප්‍රයිම් තුනට යන්න තව ජෙම් කීයද මදි? 155 මදි. අද ආතල් එකක් දෙන්න යන්නේ ගේමින් විම්මට. එන වීඩියෝ එක බලලා හොඳයිද කියලා කමෙන්ට් කරන්න. මේ චැනල් එකට සපෝට් එකක් ඕනේ. කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. අද අපි කරන්න යන්නේ මොකද්ද? විම්මට කෝල් එකක් දීලා ආතල් එකක් දෙන්න දැන්. ඔයාලා දන්නවා ඇති ගේමින් විම්ම. ඉතින් මේ මොකද්ද ඔන්න තියෙන නම්බරේ කැමති අය කෝල් අරන් කෝල් එකක් දීලා ආතල් ගන්න එපා. මැසේජ් එකක් දාන්න. තාරුණ එහෙම කතා කරලා ගන්න. මූණ පෙන්නන්න. හරි. දැන් අපි මෙයාගේ කෙල්ලගේ මල්ලි වගේ තමයි පොඩි ඇක්ටිං පාරක් දාන්න යන්නේ. ගෙදරට කියනවා වගේ නිකන් සම්බන්ධ දැනගෙන ඔන්න ඔය වගේ සීන් එකක්. එහෙනම් කෝල් එකක් ගමු අපි. ඉස්සුවොත් ලොකු දෙයක්. ගන්න. තව උඩ බලාගෙන ඉන්නවා. ඔය හරි. ඔය වැඩි කරන්න උඩරිම වැඩි කරන්න. මේකත් දාන්න. මේක දාගෙන තියාගන්න කෝකට. වැඩි කරන්න වැඩි කරන්න මේක. චනුක කියලාම කියන්න නම. මේ ගිම්හානේ. හෙලෝ. හෙලෝ. ඔව්. ඔයාද විමුතු විමුතු. විමුතු කියන්නේ ඔයාද? ඈ? විමුතු කියන්නේ ඔයාද? ඔව්. ඔයාගේ කෙල්ලගේ සම්බන්ධ මං හොයාගත්තා. මං එයාගේ මල්ලි. ඉතින්? මං ඔක අම්මලාට කියනවා ඈ. ඒක ඉවර වෙලානේ බං තියෙන්නේ. හා. ආ එල. එල එල. කියන්න. එල එල. ඈ? එල එලද? එල ඉතින් එල. එල එල සුපිරි. හරි. කෝල් එක දුන්න. ඈ? මං තියන්න. තියන්න බා තියන්න බා ඉන්න ඉන්න තව ගොඩක් දේවල් අහගන්න තියෙනවා. අයියෝ මොකද්ද බං කියන්නේ නැද්ද මං ගේම් ගහන ගමන් ඉන්නේ. ආ එල සුපිරි. එහෙනම් දැන් තව චුට්ටක් වෙලා ඉන්න. අයියෝ. රීලා දින්නේ කියලා තහන්. ඔයා රීලා දින්නේ දැන්? ඈ? රීලා දින්නේ. දැන් උඹට මොකද නම මොකද්ද කියන්නකෝ මේ? ගිම්හාන. ඈ? ගිම්හාන. ගිම්හාන. ආ නම කියපන්කෝ අනිත් කෙනාගේ. මිහිනදි මිහිනදි. මිහිනදි. ළඟ කවුරු හරි ඉන්නවද? නෑ. දැන් මොකද්ද කියන්නේ කියන්නකෝ ඉතින්. ඔයාට කක්ක වරදි කියලා ඇහුවේ. අනේ මල්ලි. ආතල් එක දෙන්න. හෙලෝ. හෙලෝ. අනේ මං වැඩක ඉන්නේ බං පස්සේ කෝල් එකක් ගන්නවද? ඇයි ඒ පස්සේ ගන්න ගේම් ගහනවද ඔයා? ඔව් ඔව්. ගේම් එකේ එනම චරිතද රීලා දින්නේ කියලා. ඔයා ගේම් එකේ එනම චරිතද දැන් රීලා දින්නේ? අනේ නෑ අනේ නෑ අයියේ මං පට්ට බොටෙන් මල්ලි. හා හා බොට් මල්ලි. හරි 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 මං තියනවා ඈ. තියන්න බා තියන්න බා ඉන්න ඉන්න. ගූ කනවා කියලා. ඔයා ගූ කනවා? මේ මට දැන් යකා නගිනවා බං ඈ තියපන්කෝ ඔය ෆෝන් එක. ඇයි ඒ යකා නගින්නේ යකා නගිනවද දැන්? මං පෙන්නන්නම්කෝ උඹට වෙලාවක ඉඳහන්කෝ ඈ. කට් කරන්න එපා දිගටම දෙන්න. පට කට් කරා.